දිගින් දිගටම මාධ්‍යවේදීන් ඉලක්ක කරගනිමින් ඒ වගේම සිවිල් ක්‍රියාකාරිකයන් දේශපාලන ක්‍රියාකාරිකයන් ඉලක්ක කරගනිමින් දේශපාලන සංවිධාන ඉලක්ක කරගනිමින් ආණ්ඩුව විසින් විවිධ මාර්ධනයන් ක්‍රියාත්මක කරමින් තියෙනවා. මේක මේ අලුත් අත්දැකීමක් නෙමෙයි. අපි දැක්ක පහුගිය අවුරුදු ගානක ඉඳලම මේක අපි අත්විඳිමින් තියෙන දෙයක්. හැබැයි මේ වෙනකොට මේ මාර්ධනය ක්‍රමයෙන් වැඩි කරමින් තියෙනවා. ඉතින් මේ මාර්ධනයට ඒක මොකද අද දවසේ ඕන් වෙත එල්ල වෙන්නේ මාර්ධනය ඊළඟ දවසේ ඊළඟ මොහොතේ එල්ල වෙන්නේ අපි වෙත. ඉතින් අපි වෙත මේ මාර්ධනය එල්ල වෙන්න කලින් අපි හැමෝගෙම වගකීම පුරවැසියන් විදියට අපි හැමෝගෙම වගකීම තමයි මේ මාර්ධනයට එරෙහිව ක්‍රියාත්මක වෙන එක විරුද්ධව නැගී සිටින එක. අපේ රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව රටේ මූලික නීතිය ඇතුලේ මූලික අයිතිවාසිකම් පරිච්ඡේදයක් ඇතුල් කරලා තියෙන්නේ. ඒ අයිතිවාසිකම් දාන්න ඕන හින්දා නෙමෙයි ඒවා මිනිස්සුන්ට ලැබිය යුතුම නිසා. එතකොට ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ මූලික අයිතිවාසිකම් පරිච්ඡේදයේ සහතික කරලා තියෙන එක අයිතිවාසිකමක් තමයි භාෂණයේ නිදහස, කතා කිරීමේ නිදහස. හැබැයි මේ ආණ්ඩුව විතරක් නෙමෙයි කලින් ආණ්ඩු පවා දිගින් දිගටම ඔවුන්ගේ දේශපාලන විරුද්ධවාදීන් මර්ධනය කරන්න මේ භාෂණයේ නිදහස උල්ලංඝනය කරන්න කටයුතු කරා. ඇතැම් මාධ්‍යවේදීන්ගේ ඇතැම් මාධ්‍ය ආයතනවල මාධ්‍ය භාවිතාව පිළිබඳ අපිට ඇතැම් විවේචන තිබුණා. යහපත් දේශපාලන සංස්කෘතියක් වෙනින් පෙනී ඉන්න සංවිධානයක් විදිහට අපි ඔවුන්ට විරුද්ධව කතා කරත් අපි විශ්වාස කරනවා ඒ අවම මාධ්‍ය භාවිතයන්වත් අවම මාධ්‍ය සදාචාරයන්වත් භාවිතා නොකලත් ඕනෑම මාධ්‍ය ආයතනයකට මාධ්‍ය වේදිකයකට විරුද්ධව ආණ්ඩුවේ පැත්තෙන් මාර්ධනයක් එනකොට අපි ඔවුන් වෙනුවෙන් කොන්දේසි විරහිතව පෙනී ඉන්නවා. මොකද අපි විශ්වාස කරනවා ඕනෑම මිනිසෙකුට තමන්ගේ අදහස් තමන්ගේ කැමැත්ත නිදහසේ ප්‍රකාශ කරන්න අයිතිය තියෙන්න ඕන කියලා. ඉතින් ශ්‍රේෂ්ඨාධිකරණයේ විසිනුත් මෑත කාලීනවත් දිගින් දිගටම තහවුරු කරා මිනිස්සු විසින් අපි විසින් පත් කරලා යවන ආණ්ඩුවල ඒ වගේම අපේ බදු මුදලින් යැපෙන රජයේ නිලධාරීන් යම් කිසි විදිහකට රටේ පුරවැසියන්ගේ අයිතිවාසිකම් උල්ලංඝනය කරමින් කටයුතු කරනවා නම් රටේ පුරවැසියන්ට හානි වන ආකාරයට කටයුතු කරනවා නම් ඒවා විවේචනය කරන්න ඒවට විරුද්ධව කතා කරන්න අයිතිය තියෙනවා කියලා. හැබැයි ආණ්ඩුව මේ කිසිවක් ගණනකට ගන්නේ නැතුව ඔවුන්ගේ දුර්වලකම් වසා ගන්න, ඔවුන්ගේ අසමත්කම් වසා ගන්න, ඒ වෙනුවට ඔවුන්ට එල්ල වෙන විවේචනයන් ඒ සම්බන්ධව කතා කරන පුද්ගලයන්ව මර්ධනය කරන්න කටයුතු කරන විශේෂයෙන්ම අපි දැක්ක පහුගිය දවස්වල
චම්දිත එල්ල වෙච්ච ප්‍රහාරය ඊට පස්සේ ශහන් මාලක සම්බන්ධයෙන් කටයුතු කරපු විදිය මේ උදාහරණ කීපයක් විතරයි. ඉතින් අපි දන්නවා මේ ආරම්භයේ විතරයි මේක දිගින් දිගටම තව ගමන් කරමින් තියෙවි. හැබැයි අද දවසේ අපි මේ ආරම්භයේදී මේකට විරුද්ධ වුණේ නැත්නම් ආණ්ඩුව දිගටම මේ මර්ධනය මේ ගල් වලින් බිත්තර වලින් විතරක් නවතින්නේ නැතුව උණ්ඩේ දක්වා යන ගමන දුර නෙවෙයි මේ. ඉතින් ඒකින්ද අපි ආරාධනා කරන්නේ රටේ පුරවැසියෝ විදියට අපේ අයිතිය අපේ හඬ අපේ අදහස් ප්‍රකාශනයේ අයිතිය ආරක්ෂා කරගන්න අපි හැමෝම එකතු වෙලා වැඩ කරමු කියලා. ස්තුතියි. මමයි රංග ගුණසේකර අලුත් පියාපත් මෙහෙයුම් කමිටු සමාජික. අද අපි විශේෂයෙන්ම අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයත් භාෂණය සහ ප්‍රකාශනයේ නිදහස ඉල්ලා මේ රටේ මිනිස්සුන්ගේ අවධානයත් ඒ වගේම මේ රටේ පාලකයන්ගේ අවධානයත් ඉල්ලන්න තමයි අලුත් පියාපත් එක විදිහට අද අපි පිටකොටුවට ආවේ. විශේෂයෙන්ම ඔබ දන්නවා මේ වේදී ගෝඨාභය සර්ුත් ඒ වගේම මහින්ද රාජපක්ෂ ආණ්ඩුවත් විශේෂයෙන්ම පිටරවලට ඒ වගේම අසූචි වලට ඒ වගේම සුදු වෑන් වලට ප්‍රේම කරන්න පටන් අරගෙන තියෙනවා. අපි දන්නවා මේ මීට පෙර ගෝඨාභය රාජපක්ෂ මහත්තයත් ඒ වගේම මහින්ද රාජපක්ෂ මහත්තයත් මීට කාලයකට පෙර මේ දේවල් වලට ගොඩාක් ප්‍රේම කරපු කෙනෙක්. ඉතින් ඔබ දන්නවා මීට සති කිහිපයකට පෙර විශේෂයෙන්ම බිත්තර ප්‍රහාරයක් එල්ල වුණා විශේෂයෙන්ම ජාතික ජනබලවේගයට. ඊට පස්සේ විශේෂයෙන්ම මාධ්‍යවේදියෙක් ලෙස වැඩ කටයුතු කරන සමුදිත මහත්මයාගේ නිවසට අසූචි ප්‍රහාරයක් එල්ල වුණා. ඒ වගේම ශෙහාන් මාලක සහෝදරයව මීට දින දෙකකට පෙර විශේෂම සුදු වෑන් එකක් ගෙනල්ලා උස්සගෙන ගිහිල්ලා තියෙනවා. ඉතින් අපි අහනවා විශේෂම ගෝඨාභය රාජපක්ෂ මහත්තයත් මහින්ද රාජපක්ෂලත් මේ ආණ්ඩුවට අපි කියනවා ගූ කන වැඩ කරන්න එපා කියලා. ලැජ්ජ නැති වැඩ කරන්න එපා කියලා තමයි අපි විශේෂම අලුත් ව්‍යාපත් ලෙස කියන්නේ. මොකද ඔබ දන්නවා ගෝඨාභය මහත්තයා ආවේ සෞභාග්‍ය දැක්ම හදන්න. හැබැයි සෞභාග්‍ය දැක්ම සයන්න හදන්නවත් දැන් ගෝඨාභය මහත්තයාට බැරි වෙලා තියෙනවා. ඒක නිසා අද ඉන්ධන පෝලිං හදලා තියෙනවා. අද බෙහෙත් පෝලිං හදලා තියෙනවා. කිරිපිටි පෝලිං හදලා තියෙනවා. පොහොර පෝලිං හදලා තියෙනවා. ඒවා තමයි අද ගෝඨාභය මහත්තයා හදලා තියෙන්නේ. ඒ නිසා ගෝඨාභය මහත්තයා ආවේ මුළු රටටම ජාතික ආරක්ෂාව දෙනවා කියලා. අද මිනිස්සුන්ට සිද්ධ වෙලා තියෙනවා ආණ්ඩුවෙන් ආරක්ෂා වෙන්න. එතනට මේකපත් වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා අපි කියන්න ආවේ ගෝඨාභය මහත්තයටත් ඒ වගේම මහින්ද මහත්තයටත් ඒ වගේම මහින්ද මහත්තයාට ගෝඨාභය මහත්තයාට අද ආරක්ෂාව දෙන්න විශේෂම මූදු මංකොල්ල කාර්යයටත් ඒ වගේම ජාවාරම්කාරයෝ සියලු දෙනාට අපි කියනවා ඕගොල්ලෝ පාවිච්චි කරමින් ඉන්නේ ඉතාමත් පරණ උපක්‍රම. ඒක නිසා බිත්තර වලින් නාලා තියෙන්නේ ඕගොල්ලෝ. මේ අසූචි වලින් නාලා තියෙන්නේ ඕගොල්ලෝ. ඒක නිසා මේ මෝඩ වැඩ මේ ගඳ ගහන වැඩ තවත් සමාජයේ නොකර අපේ රටට ප්‍රජාතන්ත්‍රවාදයත් භාෂණයත් ප්‍රකාශනයත් අදාළ කරන නිදහස දෙන්න කියන එක තමයි අපි බලපෑම් කරන්නේ. අපි මෙතනට අලුත් ව්‍යාපත් ලෙස ආවේ අපි විශේෂයෙන් මේ ආණ්ඩුවෙන් ප්‍රජාතන්ත්‍රවාදයත් භාෂණය ප්‍රකාශනය නිදහස ඉල්ලන්න නෙමෙයි. මොකද අපි දන්නවා ඒක මේ ගෝඨාභය මහත්තයාගේ සාක්ෂියෙන්වත් මහින්ද මහත්තයාගේ මැදමුල්ලේ වලව්වෙන් දෙන්න දෙයක් නෙමෙයි. මේක මේ රටේ ජනතාවගේ අයිතියක්. අපි ඒ වෙනුවෙන් තමයි පෙනී සිටින්නේ. ඒක නිසා අපි ඒ සියලු දෙනාට කියනවා පරණ උපක්‍රම මහත්තයෝ දැන් අවෝසි. ඒවා වැඩක් නැහැ. මොකද අලුත් වටයකින් මේ රටේ ජනතාව ඕගොල්ලත් මේ අවුරුදු ගණනාවක් කරගෙන ආපු මේ පාලකයොත් මාරු වෙමාට කරගෙන ආපු දේ දන්නවා. මොකද මේ හැම පාලකෙම කරනවා කියලා ආපු කිසි දෙයක් කරේ නැහැ. ඒ වෙනුවට කරපු දේ තමයි ජාතිවාදය නැත්නම් ප්‍රජාතන්ත්‍රවාදය අකුලන එක. ඒ වගේම මර්ධනය, භාෂණ සහ ප්‍රකාශන නිදහස අකුලන එක තමයි මේ රටේ හැම පාලකයෙක්ම කරේ. ඒක නිසා අපි තරුණ කණ්ඩායමක් ලෙස අපි මේ වෙනුවෙන් පෙනී ඉන්නවා. ඒ වගේම අපි මේ ආණ්ඩුවට කියනවා අපි ඔබේ බියගොළු ආණ්ඩුවට අපි කිසිසේත් බය නැහැ. අපි එකතු වෙලා ඔබේ ක්‍රියාමාර්ගය මේ ප්‍රජාතන්ත්‍රවාදයට එරිගෙන ක්‍රියාමාර්ගයත් භාෂණය සහ ප්‍රකාශනයට එන ක්‍රියාමාර්ගයත් අපි අනිවාර්යයෙන්ම පරාජයට පත් කරනවා කියන දේ තමයි අපි කියන්නේ. ඒ වගේම මේ වෙනුවෙන් මැදිහත් වෙන තරුණයන්ට ප්‍රගතිශීලී මිනිස්සුන්ට කණ්ඩායමට අපි කියනවා බය නැතුව මේ බියගොළු ආණ්ඩුවට විරුද්ධව ලියන්න. ඔබේ අයිතිවාසිකම් වෙනුවෙන් ඔබ ලියන්න. ඒ වෙනුවෙන් හඬ නගන්න. ඒ වෙනුවෙන් ඔබ වෙනුවෙන් ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් භාෂණය සහ ප්‍රකාශන නිදහසේ අපේ රටේ ඉන්න ප්‍රගතිශීලී මිනිස්සුත් තරුණ කොටසුත් සියලු දෙනාම මේ බියගොළු ආණ්ඩුව පරාජයට පත් කර ගැනීම මැදිහත් වෙනවා. ඒ වෙනුවෙන් තව තවත් ශක්තිය ධෛර්යය අරගෙන මේ මැදිහත් වීම පරාජයට පත් කරන්න එන්න කියන එක තමයි අපි අලුත් ව්‍යාපත් ලෙස කියන්නේ. බොහොම ස්තුතියි. ටුට්ටක් එන වර්තමානයේ වන විට ඔබ දන්නවා වර්තමානයේ වන විට මගේ නම ශක්තික සත්කුමාර. භාෂණයේ සහ ප්‍රකාශනයේ නිදහස වර්තමානයේ වෙන විට විශාල අනතුරකට ලක් වෙලා තියෙන්නේ. ඒක මේ රජයෙන් පමණක් පටන් ගත්ත දෙයක් නෙමෙයි. ඒක යහපාලන රජයේ ඉඳලා සහ ඊට පෙර රජයන් වල
පටන් ගත්ත දෙයක්. දැන් වර්තමානයේ වෙන විට මේක ගොඩක් උඩුදු වෙලා වාචනය සහ ප්‍රකාශනයේ නිදහස මිනිස්සුන්ට අහිමිම වෙලා යන තත්ත්වයක් තියෙන්නේ. තමන්ගේ දෙයක් ලියන්න, තමන්ගේ දේශපාලන සිතුවිල්ලක්, තමන්ගේ නිර්මාණයක් ලියන්න බැරි තැනට ඇවිල්ලා තියෙනවා. තමන් ලියන සෑම දෙයක්ම අද මේ පවතින රාජපක්ෂ ආණ්ඩුව විසින් ඔවුන්ට විරුද්ධ නම් ඒක මේ ඔහුව දඬුවම් ගැසීමට යොදාගෙන තිබෙනවා. එම නිසා අලුත් ව්‍යාපත් වශයෙන් මෙම සංවිධානයේ වශයෙන් භාෂණය සහ ප්‍රකාශනයේ නිදහස වෙනුවෙන් තරුණයෝ වශයෙන් පෙනී සිටිනවා. මම කියනවා අනිත් සියලුම ප්‍රගතිශීලී තරුණ කොටස් වලට නිවහල් චින්තකයින්ට නිදහස් මතධාරීන්ට මේ රජයේ මේ ගෙන යන භාෂණය සහ ප්‍රකාශනයේ නිදහස අකුලවන මේ වැඩපිළිවෙලට විරුද්ධ වෙන්න එකතු වෙන්න කියලා. බොහොම ස්තුතියි. I am Rai Balthasar, member of the steering committee of Alut Vyapat. Today we have gathered in front of the Fort railway station to talk about the freedom of speech, the right that we have as each of us have as citizens to speak our mind, to speak our heart. Unfortunately, this very right is what is being taken away from us, and day by day there are incidents that happen that make us question the right that we have within the legislature, within the framework of being a citizen of this country. Just last week we saw there were two incidents that came to mind. One was the unlawful arrest of Shehan Malaka Gamage, a young activist himself who has been talking about seeking justice for those victims of the Easter Sunday attacks. As someone who's been asking for justice, it is very ironic that this government, who hasn't been able to support those families and the victims of those suffering from the trauma and the pain and the loss of those of their loved ones during the Easter Sunday attack. It is ironic that there is no justice served. However, the one person who has been very vocal about justice has been one of the many people have been taken into custody. He was subsequently released, but it is very much a part of the tactic or the game of intimidation that this government plays. And we also saw this again a couple of days ago with the journalist Chamuthit Samaravikrama, the attack with it is truly a very sad state when government and its supporters choose to go into somebody's home and attack their families and to attack their home in such a manner. And these attacks aren't new. This has been always a way in which, a design in which the government and those who have been in power, in particular the present government, it is no secret. It is a history of violence. It is a history of intimidation that they continue to use in order to silence the voice of regular citizens of this country, writers, organizations, artists, lawyers, social justice, those seeking social justice, the academics. This has always been the case. This has always been the way in which they have pushed back, that they have tried silencing the voices of dissent. And we are here today to remind not just those who are already talking about this problem, but we're also asking those of you at home. This is something that is extremely personal to each of us. Today, the voices might be about something that you can't relate to, but tomorrow it might be. So we are asking you to please be conscious of the fact that our voices are being shut down systematically. This is not something random. This is a very calculated affair. It's a very calculated way in which intimidation takes place by the state, by the government. So we're asking you to please be conscious of this, to speak up, to speak out. And we're also asking the government, and we're telling the government, we're not asking the government, we're telling the government we are not afraid. We are not afraid. We are here to speak our voices, to speak our hearts, and we are not going to be intimidated by the pressures that you place on us. මම ජාතික භික්ෂු පෙරමුණේ විධායක සභික තංගල්ලේ සාරද හාමුදුරුවෝ
අලුත් ව්‍යාපත් සංවිධානයේ අද සංවිධානය කරපු මේ නිහඬ විරෝධතාවයට අපි අද දවසේ එකතු වුණා. ඇත්තටම අපිට පේනවා ආණ්ඩුව දැන් තමන්ගේ නොහැකියාවන් වර්ධනය කරන්න, එහෙම නැත්නම් නොහැකියාවන් වහගන්න ඒ වෙනුවෙන් කතා කරන නැත්නම් ඒ නොහැකියාවන් පෙන්වා දෙන මාධ්‍යවේදීන්ට ඒ වගේම සංවිධානවලට ප්‍රහාර එල්ල කරන්න පටන් ගෙන තියෙනවා. ඒතර අපි දකින්න පළවෙනිම දේ තමයි මේක ඇත්තටම බියගුළු ප්‍රහාරයන්. මොකද හැඟවෙයි ඉඳලා ගහන ප්‍රහාරයන් එලිපිට ධෛර්යවන්ත අයගේ ප්‍රහාර නෙමෙයි. ඒ බියගුළු ප්‍රහාරයන්. ඒ නිසා මේ බියගුළු ප්‍රහාර වලින් මේ මාධ්‍යවේදීන් වගේම විරෝධය දක්වන නැත්නම් මේ වරද කතා කරන අයට විරුද්ධව ප්‍රහාර එල්ල කිරීමක් කරන්න සූදානම් වෙන්නේ. එතකොට මේකත් එක්කලා අපිට දැනෙන දෙයක් තමයි රටේ ජනතාව ඒ වගේ මේ ඉස්සරහට ඇවිල්ලා කතා කරන මාධ්‍යවේදීන් ඇතුළු මේ වගේ සංවිධාන යටපත් කරන්න, මර්ධනය කරන්න තමයි මේ සූදානම් වෙන්නේ. ඒ නිසා අපි මහ ජනතාවට විශේෂයෙන් ප්‍රකාශ කරන හැමදෙනාටම ශ්‍රී ලංකා වාසී සියලු දෙනාටම මේ වෙලාවේ පස්සට යන්න එපා, ආපස්සට යන්න එපා. කොයි වෙලාවකවත් මේ වගේ බියගුළු ප්‍රහාරයන් වලට ආපස්සට යන්න එපා. අපි සංවිධානගත වෙලා අපි එකමුතු වෙලා මේ ප්‍රහාරයන් වලට විරුද්ධව මේ රටේ තියෙන ඇත්ත తত্ত্বය, මේ ආණ්ඩුව ගෙනියන ඇත්ත తত্ত্বය, මේ ජනාධිපතිවරයා කරන ඇත්ත දේවල් මොනවද කියලා මේ රටට කියන්න ඕනේ. ඒ වගේම මේ රට බේරා ගන්න, මේ රට මේ කරන විනාශයෙන් බේරා ගන්න අපි කවුරුත් එකමුතු වෙන්න ඕනේ. මොකද අපිට තියෙන එක රටක්, සිංහල දෙමළ මුස්ලිම් මේ රටේ ඉන්න සියලු ජනතාවට එක රටක් තියෙන්නේ. ඒ නිසා ආණ්ඩු එක ආණ්ඩු ඇවිල්ලා එක දේවල් කරලා යනවා. ඒ කරපු දේවල් තමයි අපිට මේ වෙනකොට පේන්න තියෙන රටේ. ඉතින් ඒ නිසා මේ කරපු විනාශයන් මේ ප්‍රමාණයෙන් හරි බේරගන්න අපි කතා කරන්න ඕනේ, ඒ වෙනුවෙන් ක්‍රියා කරන්න ඕනේ. ඒ නිසා හැමදෙනාටම අපි විශේෂයෙන්ම මහා සංඝරත්නයේ හැටියට ඉල්ලා හිටිනවා ඉස්සරහට එන්න, බිඳුවක්වත් ආපස්සට අඩිය තියන්න එපා, බය වෙන්න එපා. ඉස්සරහට ඇවිල්ලා රොද බැඳලා එකතු වෙලා මේ විරෝධතාවයන් වලට විරුද්ධව, එහෙම නැත්නම් ආණ්ඩුව ගෙනියන මේ බියගුළු ප්‍රහාරයන් වලට විරුද්ධව අපි කවුරුත් එකට එකතු වෙලා මේ අපිට අපේ ජනතාවට ජයග්‍රහණය ලබා දෙන්න කවුරුත් එකතු වෙන්න කියලා මේ අවස්ථාවේ ඉල්ලා හිටිනවා. ඒ වගේම ආණ්ඩුවේ සිද්ධ කරන මේ බියගුළු ප්‍රහාරයන් ඉතාමත්ම පහත් කොට හෙලා දක්වනවා මේ අවස්ථාවේ මහා සංඝරත්නයේ හැටියට. මම නිර්මාණ වීරසිංහ අලුත් ව්‍යාපත් මෙහෙයුම් කමිටු සමාජික. ඇත්තටම මට කියන්න තියෙන්නේ ගෝඨාභය රාජපක්ෂ ප්‍රමුඛ ආණ්ඩුව හරියම මෝඩ තත්ත්වයට පත් වෙලා තියෙනවා. පහත් තලයට පත් වෙලා තියෙනවා. මොකද මේ රටේ කොන්ද පණ තියෙන මාධ්‍යවේදීන්, කොන්ද පණ තියෙන සිවිල් ක්‍රියාකාරිකයින්, ඒ වගේම කොන්ද පණ තියෙන රටේ ඉන්න පුරවැසියන් ආණ්ඩුවේ යම් වැරද්දක් පෙන්වලා දෙනකොට ආණ්ඩුව අරන් යන අදූරදර්ශී ආර්ථික වැඩපිළිවෙල සම්බන්ධයෙන් තමන්ගේ විරුද්ධත්වය ප්‍රකාශ කරනකොට මේ රට තව තවත් අගාධයට පත් කරන්න එපා කියනකොට එව්ව පෙන්වලා දෙනකොට ආණ්ඩුව පටන් ගන්න තියෙනවා. එහෙම කොන්ද පණ තියෙන මිනිස්සුන්ට, එහෙම කොන්ද පණ තියෙන මාධ්‍යවේදීන්ට, එහෙම කොන්ද පණ තියෙන සිවිල් ක්‍රියාකාරිකයින්ට බිත්තර ගහන්න, ඒ වගේම තමන් ගාව තියෙන ගඳ ගූ වලින් ගහන්න, තව ඒ වගේම ගල් වලින් පාර දෙන්න පටන් ගන්න තියෙනවා. හරිම මොන්ටිසෝරි ක්‍රියාවක්. මං ගෝඨාභය රාජපක්ෂ ප්‍රමුඛ ආණ්ඩුවට කියනවා කරුණා කරලා තේරුම් ගන්න, මේ වැරද්ද පෙන්වලා දෙනකොට තමන්ගේ වැරද්ද දකින්න, ඒ සම්බන්ධයෙන් සංවාදශීලී වෙන්න. ඒකයි ප්‍රජාතන්ත්‍රවාදය කියන්නේ. ප්‍රජාතන්ත්‍රවාදය ගරු කරනවා නම් කරුණා කරලා තමන්ට පෙන්වලා දෙන වැරද්ද සම්බන්ධයෙන් සංවාදයකට එන්න, ඒවා වෙනස් කරගන්න. එහෙම නැතුව ඔයගොල්ලෝ ලෑස්ති වෙනවා නම් ඒ කොන්ද පණ තියෙන මාධ්‍යවේදීන්ට කොන්ද පණ තියෙන කෙලින් ඇත්ත කතා කරන මිනිස්සුම නිහඬ කරවන්න පුළුවන් කියලා ඔය ගල් ගහලා ඔය බිත්තර ගහලා ඒක කොහොමත්ම වෙන්නේ නැහැ. ඒ පණිවිඩය දෙන්න තමයි අලුත් ව්‍යාපත් විදියට අපි අද මේ කොටුව දුම්රියපල ඉස්සරහට ආවේ. අද අපි අලුත් ව්‍යාපත් විදියට කියනවා මේ රටේ කොන්ද පණ තියෙන මිනිස්සු එහෙම කටවල් වහගෙන ඉන්නේ නැහැ. වැරද්දට අපි කතා කරනවා. වැරද්ද වෙනුවෙන් ඉස්සරහට එනවා. රට වෙනුවෙන් අපි පෙනී සිටිනවා. ඒ නිසා කවදාවත් ඔය ගල් ගහලා ඔය જાති මොන වැඩ කරත් මැරුවත් නිහඬ වෙන්නේ නැති මිනිස්සු ඉන්න රටක් මේක. ඒක මතක තියාගන්න. එහෙම මිනිස්සු ඉන්නවා මේ රටේ. එහෙම මිනිස්සු තව තවත් ගිහි වෙනවා උඹලෝ කරන මෝඩ වැඩ වලින්. ඒ නිසා කරුණාකරලා අපි තරයේ හෙලා දකින්න අලුත් ව්‍යාපත් විදියට ඔය කරන පහත් ගණේ ක්‍රියාවලියන් වලට කරුණාකරලා නවත්තන්න. ඔය විදිය බාල ගණෙන් සෙල්ලම් කරන්න ඉන්න එපා. ඔය සෙල්ලම් වලට අපි බය නැහැ. අපි විතරක් නෙමේ මේ රටේ කොන්ද පණ තියෙන කිසිම සිවිල් ක්‍රියාකාරිකයෙක් මාධ්‍යවේදියෙක් ඔයාලට බය වෙන්නේ නැහැ, සැලෙන්නේ නැහැ. ඒ නිසා ඔය පහත් ගණේ මෝඩ ක්‍රියාවලින් එළියට ඇවිල්ලා අපි කියන වැරද්ද
වැරද්ද දකින්න ඒ වැරද්දත් සමග සංවාදගත වෙන්න ඒක වෙනස් කරගෙන මේ රට හරි පැත්තට හරවන්න කියලා අලුත් පියාපත් විදියට අපි අද කොටුව දුම්රිය පොළ ඉඳන් මෙහෙම ඔයගලට කියනවා බොහොම ස්තුතියි